යක් මේ අපිටත් වඩා මහා ජරා වීඩියෝ වලට view කොට අපේ එකට subscribe උත් නෑ view උත් නෑ. මොන මගුලකට අපි මැරෙනවද මන්ද? උඹ තාම ලැහැත්ති නැද්ද බං? කීයටද බං අර යන්නේ? මේකෙ මේ තාම අපිට සබ්ස්ක්‍රයිබ් මුකුත් එහෙම නෑ views නෑ. මේ ඔය බම්බුවෙන් වැඩක් නෑ, බැංකුවට යන්න පරක්කු වුණා යන්න ටක් ගාලා මේ විකාර කරන්න එපා. බැංකුව 3ට වහනවා. හරි. පට් ගාලා තේ එකක් බින්න. බෑ බෑ තේ බොන්න බෑ, තේ බොන්න බෑ, ටක් ගාලා. තේ එකක් බීලා. නෑ, තේ මම ගානේ සුපිරි ටොප් තේ එකක් බීලා. ටක් ගාලා ටක් ගාලා. හරි. තේ බොන්න. හරි හරි ටක් ගාලා. තේ බොන්න හරි බෑ, තේ එකක් ගහන්නකෝ. හරි තේ එකක් බීලා. ඒ ඕන නෑ බං, දැන් පරක්කු වෙලානේ තියෙන්නේ. ඔය පරක්කු වස්සේ තේ බම්බුවක් ගහනවා. ශිස්. පුරුදු තාලෙ කහට රසට කටට රසට ආසා දන්නවාද රස බලන්න මේවා තමයි රෝසා හිතේ තියෙන අතේ රැඳෙන කොයි කවුරුත් ආසා මේවා තමයි. මේක තේකට රොඩ්ඩක්වත් නෑ නේ යකෝ. උඹ කහට වැඩිපුර දාලාද බොන්නේ අඩුවෙන් දාලාද බොන්නේ? මේ කහට බම්බුවක් ඕන නෑ බං, පරක්කු වෙලා තියෙන ඉක්මනට යමන්. උඹ වටවල බොනවනේ. මේ වටවල බොනවා බං, මේ දැන් තේ ඕන නෑ, යමන්කෝ ගේන් අහලා. සීනිත් නෑ. උඹ සීනි අඩුවෙන්ද බොන්නේ වැඩියෙන්ද බොන්නේ? සීනි නම් අඩුවෙන් තමයි බං බොන්නේ. හරි හරි තේ එකක් බීලා යන් ඉතින් අපි පරක්කු වෙන්නේ නෑ. මේ හදන ගමන් ඉන්නේ බීලා නෑ, අවුලක් නෑ, එහෙම කේස් එකක් නෑ, බීලා ඉක්මනට ගියා. මේ තේ ඕන නෑ බං දැන්. හැබැයි අසංකයා දැන් බැංකුවට ගිහලා රවුම ගහලා එද්දි අපිට තේ එකක්වත් බොන්න බැරි වෙයි නේද බං? හරි හදපන්. තේ එකක් බීලා මෙහා. පොඩි කාලේ ඉඳන් අම්මා හදලා දුන්නේ රස පිරිතේ. අපේ සීයා බීඩි එක්ක නිතර ගැහුවේ නිකන් තේ. ඔෆිස් එකේ ඉද්දි ආන්ටි දුන්නේ නැත්තන් උදේ තේ. දවසම ඉවරයි. ඒ මොකද බං ඔය? ඈ බං. පිරිලා බඩේ වාතේ අතේ.